අමග කෙටි යා යුතු මග දුරයි. නිරතුරු නුවණැසින් තරණය කළ යුතුයි. එනිසයි ජීවිත මගේ ඔබ මම ඇවිදගෙන යද්දී නුවණැසින් තරණය කරන්න උවමනා කරන වටපිටාව ගලාති පොතේ 5 පරිච්ඡේදයේ 22 90 සකසා ගන්න. ඒ සඳහා උදව් ලබා ගන්න ජීවිත මගේ මෙතුවක් කල් අපි ගමන් කරේ. අද දවසේදීත් අපි සූදානම් වෙනවා ලස්සනම ලස්සන නවාතැන් පොලක නැවතිලා. නිකම්ම නිකන් නවාතැන් පොලක් නෙවෙයි සුද්ධාත්මරන් වහන්සේ කර්ණ කොටගෙන ජීවත් වෙමු නම් අපි උන්වහන්සේගේ මග පෙන්වීම ලැබමුයි යන නවාතැන් පොලේ මේ පැය භාගය ඇතුලේ නවතින්න. ගරු දැල්ගුණ්‍ය පියදුමව බොහොම ගෞරවයෙන් පිළිගන්නවා පියදුමනි ජේසුපීට. ජේසුපීට. පියදුමනි දැන් අපි දවස් ගාණක් මේ පාරේ මේ මාවත ඇවිදගෙන ආවා. අද ලස්සන තැනකට ස්වාමීන් වහන්සේ අපිව අරගෙන ඇවිල්ලා නතර කරලා හිතන් ආරාධනා කරනවා මග පෙන්වීම ලබන්න ආරාධනා කරනවා. හැබැයි මේ අපිට ජීවිත ක්‍රමවේදයක් ඉගෙනනවා මේ කාලය ඇතුලේ. ආත්මයන්න් වහන්සේගේ මග පෙන්වීම ඇතුව ජීවත් වෙන්න. කොහොමද අපි උන්වහන්සේගේ මග පෙන්වීම ඇතුව ජීවත් වෙන්න හදන්නේ අද දවසේ? ඇත්තටම චතුරපතේ ජීවිතේ මග පෙන්වීමක් හැම කෙනෙකුටම අවශ්‍යයි. මේ මග පෙන්වීම අපිට තිබුණොත් යහපත් විදියට අපිට යහපත් දේවල් හිතන්න පුරුදු වෙන්න පුළුවන්. ඒතර ගලාති 5:22 මොනවද කරන්න කියලා ඇහුවොත් කාර්ය ඔබේ මගේ මේ සියුම් තැන් ආමන්ත්‍රණය කරලා එතන අවශ්‍ය කරන්නව උපමට්ටම් කිරීම කරගෙන කරගෙන ආවා. එතකොට දැන් මග පෙන්වන්න අවශ්‍ය කරන පසුබිම හැදිලා තියෙනද? එතකොට දැන් මග පෙන්වන්න නම් අපි සංවේදී වෙන්න ඕනේ. සංවේදීතාවය කියන දේ අපේ ජීවිතවල අඩුවෙලා ගියොත් කාර්ය අපිට මේ එකක්වත් අපේ ජීවිතවලට දැනෙන්නේ නැතුව යනවා. දැන් මං චතුරත් එක්ක කතා කරන මොහොත මේ මොහොත වෙනුවෙන් මං සංවේදී වෙනවා. ඔයාට මම සංවේදී වුණේ නැත්නම් ඔයාගෙන් මට ආකර්ෂණයක් නැහැ. ඔයාගෙන් මට ශක්තියක් එන්නේ නැහැ. එතකොට දැන් අපි සංවේදීභාවය කියන දේ ගොඩාක් වැදගත් දෙයක්. ඒක අඩු කරගත්තට පස්සේ ප්‍රීතිය කියන දේ දැනෙන්නේ නැහැ. සාමය කියන දේ දැනෙන්නේ නැහැ. එතකොට මේ දැනෙන්නේ නැත්තම් කාර්ය මුරුදුකම දැනෙන්නේ නැතුව යනවා. කරුණාවන්තකම දැනෙන්නේ නැහැ. ඒ නිසා මිනිස්සු කියනවා නේ ඔයා ආදරේ වුණාට වැඩක් නැහැ යන්නේ. මට දැනෙන්නේ නැහැනේ. ඔයා හොඳ වුණාට වැඩක් නැහැ. මට හොඳ නැහැනේ. දැන් හැම කෙනාටම ප්‍රශ්නයක් තියෙනවා ඇයි මට දැනෙන්නේ නැත්තේ? ඒතර දැනෙන්න නම් රත්න නම්මේ තාත්‍ති පුතේ දුවේ මේ ශුද්ධාත්මයන් වහන්සේගෙන් පිරෙන්න ඕනි. ඒතර පිරෙන්නට ඕනි කොය වගේද කියලා හෙව්වොත් ඍණාත්මක දෙයින් නෙමෙයි. ධනාත්මක දෙයින් පිරෙන්නට ඕනි. දැන් අපි ඍණාත්මක මතකයක් සිත ඇතුලේ තියාගෙන ධනාත්මක දේ දැනෙන්නේ නැහැ කියලාගෙන ඉන්නවා. එතකොට දැන් අපිට බැනපු දේවල්, ගහපු දේවල්, හිරිතැරුණු තැන්, කඩාගෙන වැටුණු තැන්, පරාජිත පිච්ච තැන්, ණය තුරුස්තික, දැන් මේවා ඔක්කොමත් එක්ක තමයි අපි මේ මාවත හදන්නට යන්නේ. ඒව මතක් කරලා මම ණයකාරයෙක් වශයෙන් තමයි දැන් ඉදිරියට යන්නට යන්නේ. මම ලෙඩෙක් වශයෙන් තමයි ඉදිරියට යන්නට යන්නේ. මම මේ මොහොතේදී වේදනාත්මක මතකයක ඉන්න ඔළුව හැරුණ අතේ යන්න හිතෙනවා කියන මානසිකත්වය තුළ තමයි දැන් මේ යන්නට යන්නේ. එතකොට දැන් ශුද්ධාත්මයන් වහන්සේ කියනවා ඔබ ප්‍රීතියෙන් යන්න, සතුටෙන් යන්න, බලයෙන් යන්න, ශාන්තියෙන් යන්න, මෘදුකමෙන් යන්න, කරුණාවෙන් යන්න කියලා ශුද්ධාත්මයන් වහන්සේ කියනවා. එක පැත්තකට. අනිත් පැත්තෙන් සමාජයේ කියනවා දුක අතහැරලා කොහොමද යන්නේ? ප්‍රශ්න අතහැරලා කොහොමද යන්නේ? එතකොට දැන් අපිට තියෙනවා පුංචි දෝලනයක් කරගන්න. මේ දුකත් එක්ක යන ගමනක්ද, ප්‍රශ්නයත් එක්ක යන ගමනක්ද, ආත්මයන් වහන්සේ කර්ණ කොටගෙන ඇති කරගත්ත ඒ බලයත් එක්ක යන ගමනක්ද කියලා. එතකොට මේ බලයත් එක්කද දුර්වලකමත් එක්කද යනවයි කියන මේ ගමනේදී ඔබට මට රැඳෙන්නට ඕනකමක් තියෙනවා. ඕනෑම දෙයක් තුළ රැඳුනොත් විතරයි එතන තියෙන බලය උරලගන්න පුළුවන් වෙන්නේ. යන ගමන් අපිට ඕන දෙයක් හවු වෙනවා. හැබැයි එකතන නතර වුණාම එතන තියෙන ඒ මහා ශක්තිය හිමිකරුවේ බවට පත් වෙනවා. දැන් අපි පාරේ බලාගෙන යනකොට දේවල් ඕනතරම් පේනවා. දැක්ක දේවල් තියෙනවා. කතා කරපු දේවලුත් තියෙනවා. හැබැයි අපි කඩයක් ඇතුළට ගිහිල්ලා ඒ කඩේ ඇතුලේ තියෙන භාණ්ඩයත් බලලා ඒක හොඳයි කියලා හිතලා ඒක අපේ ජීවිතවලට අරගෙන ඒක අරගෙන යන තෘප්තිය බලාගෙන ගියායි කියන තෘප්තියට වඩා වෙනස්.
ආත්මයන් වහන්සේ කරන කොටගෙන ලැබෙන මඟ පෙන්වීමට උන්වහන්සේ තුලට ගිහිලා ලැබුම් ගන්නට ඕනේ. උන්වහන්සේ තුල අපිට ජීවත් වෙන්න පුරුදු වෙන්නට ඕනේ. දැන් අපි ගොඩක් වෙලාවට කරන්නේ මොකද්ද? ශුද්ධාත්මයන් වහන්සේ ගැන කතා කරාට උන්වහන්සේ තුල ජීවත් වෙන්න පුරුදු වෙන්නේ නැහැ. ඒ කියන්නේ උන්වහන්සේ තුල ජීවත් වෙන්න නම් පැය 24ම උන්වහන්සේ තුල ඉන්නවයි කියන අවදි වීමට එන්නට ඕනේ. ශුද්ධාත්මනි වඩින්න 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 මම ඔබ වහන්සේ තුලයි ඔබ වහන්සේ මා තුලයි ශුද්ධාත්මනි මම වට කරගෙන ඉහළ අහසේ බොළව තලේ ප්‍රාතිහාරාත්මක ගමනක් ඔබ වහන්සේ මාව අරගෙන යන්න කියන ඒ උච්චාරණය මේ යදුම අපි ගාව නැද. අපි ශුද්ධාත්ම මංගල්‍යයට තමයි ශුද්ධාත්මයන් වහන්සේ විල්ලන්නේ. ඊට පස්සේ ඒ මොනහරි පටන් ගන්න ඉස්සර දේවන් පහන් මිනේ නාගා කියලා කියනවා. ඊට පස්සේ ආය වැඩිවරමුට ඉවරයි. ඒකවල දැන් මේ මග පෙන්වීම කියන්නේ මේ తాවකාලිකව යන්න තියෙන පොඩි තැනකට යන්න නෙමෙයි. ජීවිත මග පෙන්වීම කියන්නේ ශුද්ධාත්මයන් වහන්සේ තුල බද්ධ වෙච්ච සන්නද්ධ වෙච්ච එකමුතු වුණ ජීවිත ක්‍රමවේදයක් වෙන්නට. දැන් මේක සෙපරේට් කරගන්න බෑ. මේක වෙන් කරගන්න බෑ. දැන් ශුද්ධාත්මයෝ ඉන්නවද? දැන් ශුද්ධාත්මයෝ නැද්ද? දැන් කතා කරනකොට ශුද්ධාත්මයෝද? දැන් ශුද්ධාත්මයන් නැති මොහොතක්ද? කියන එකට වඩා මම විශ්වාස කරන්නට ඕනේ මම ශුද්ධාත්මයන් වහන්සේ තුලමයි ඉන්නේ. මේක තමයි වෙනස. දැන් අපිට තමයි මේ විශ්වාසය නැතුව යන්නේ. මට හිතෙනවා මම ප්‍රශ්න ගොඩක් තුලනේ ඉන්නේ. වේදනාවන් ගොඩක් තුලනේ ඉන්නේ. මේ මං හැලහැප්පීම් ගොඩක් තුල ඉන්නේ යන්නේ මේ කාලේ මම කතා කරන්න ඉන්න එපා. මගේ නම් ඔළුව නිකන් විකාර වෙලා තියෙන්නේ කියලායි කියන්නේ. ඒ කියන්නේ මමයි මේ කියන්නේ වැරදි තැනක ඉන්නවා කියලා. කවද හරි ඔබ කියන්න පටන් ගත්තොත් කාර්ය මම හරි තැන ශුද්ධාත්මයන් වහන්සේ තුල ඉන්නවා කියලා එදාට ජීවිත ගමන වෙනස් වෙනවා. ඉතින් ඔබට තේරෙනවද අපි ඇතුලේ ඉන්න ශුද්ධාත්මයන් වහන්සේව අමතක කරලා තියෙන වෙන කවුරුත් නෙවෙයි. ගෙදරින් ඉන්න ඔබත්, වැදරින් ඉන්න මමත්. ඒ හින්දා අපි ඔබට කියනවා ආත්මයන් වහන්සේ කරණ කොටගෙන අපි ජීවත් වෙනවා නම් ඔබ මම කරන වැඩේ නෙමෙයි අදාළ වෙන්නේ. ඒ වැඩේ වෙනදාට වඩා හොඳින් කරනවා. වෙනදාට වඩා ශක්ති ප්‍රමාණයකින් කරනවා. ඔබ මම මොන දේ කරත් ඔබ මා අවට ඉන්න අයට එක ආශිර්වාදයක් බවට පෙරලෙනවා. ඒකයි ශුද්ධාත්මයන් වහන්සේ කරණ කොටගෙන ජීවත් වීමේ රහස කියලා කියන්නේ. පෙදුමිනි අපි එතනින් තවත් ඉස්සරහට විවරක් තිබ්බොත් අපිට කියනවා මේ නිෂ්පල පාරට්ටු කර නොගනිමු. මටත් පොඩ්ඩක් පෞද්ගලිකව මේක වැටහෙන්නේ නැති කාරණාවක් මට පැහැදිලි කරලා දෙන්න. එතකොට මේ පාරට්ටු කරන්නේ මොනවද? එතකොට පාරට්ටු කරන්න නම් තියෙනවා දෙයක් පාරට්ටු කරන්න. දෙවියන් වහන්සේ ජීවමානයි, උන්වහන්සේ මා තුල ජීවමානයි, මා කරන වැඩේ තුල උන්වහන්සේ ජීවමානයි. එබැවින් සියලුම ගෞරවයත් මහිමය සදාටම උන්වහන්සේටම අයිති වේවා කියන එකත් පාරට්ටුවක් තමයි. ඒ නිසා මම සාමාන්‍යයෙන් ප්‍රොජෙක්ට්ස් කරනකොට ඒ ප්‍රොජෙක්ට් එකේ උඩින් කියන්නේ ඒක තමයි. All glory to God. සියලුම ගෞරවය දෙවියන් වහන්සේට හිමි විය යුතුමයි. එතකොට මේ පාරට්ටුවල් දැන් අපි මම අරගෙන බැලුවොත් කාර්ය මේ පුතේ මේ සුපවත්තන්ට කියන මම අවුරුදු 22ක් මේ අවුරුදු 22 මේ ශුද්ධ බයිබලයේ සිකුරාදටයි බදාදටයි දේශනා කරනවා එකම ජනතාවට. දැන් දින 40 ගත්තොත් කාර්ය උදේට දේශනාවයි රැට දේශනාවයි. එතකොට චතාරිකයේ දේශනා 80ක් එනවා. ඉතින් මේ එකම බයිබලය මේ එකම ශුද්ධ බයිබලයේ අරගෙන දේශනා කරනවා දෙවියන් වහන්සේව පාරට්ටු කර කරම කියනවා. එතකොට මේක අපි බලන්නට ඕනේ මේක කවුරු ඉස්සර අපිටද මේ කරන්නේ? ඇයි මම මේ පාරට්ටුව කරන්නේ? මේක මුලිච්ඡාවට කරන එකක්ද නැත්නම් හදවතින්ම කරන එකක්ද? මේ මට මෙහෙම කියන්න පුළන්නේ චතුර නියමයි චතුර ඔයා මෙහෙවනකොට ඒක ඇතුලේ වචන ගලාගෙන ආවා ඔයාට කියලා කියන්නත් පුළුවන් නේ. එහෙම කියලා ඉවරලා මේ පැත්තෙන් කියන්න පිස්සෙක් එකම වචන තමයි හැමදාම කියන්නේ. මේ පාරට්ටුවේ ආදරයක් නැහැ. මේ පාරට්ටුව ඇතුලේ දේවිකත්වයක් නැහැ. ඒක නිෂ්පලයි. නික වචන ටික අපරාධේ. මොකද මම පාරට්ටු කරාට පස්සේ ඒක ඔයාට ආශිර්වාදයක් වෙන්නට ඕනේ.
ඒක ඔයාලට බලයක් වෙන්නට ඕනේ. ඒක ඔයාලට දිරියක් වෙන්නට ඕනේ. ඔයාලට ඒක මාවතක් වෙන්නට ඕනේ. ඒක ඇතුලේ ඔබේ ජීවිතයට අවශ්‍ය කරන දේවිකත්වය ඔබේ හම්බ වෙන්නට ඕනේ. පාරට කරාට පස්සේ. දැන් ගොඩක් වෙලාවට මේ පාරට කරාට පස්සේ හම්බෙන්නේ නැහැ කවුරුවක්වත්. මොකද මේ පාරට්ටුව මේ මොහොතේදී ඒ උදම්මැනීම නැහැ. ඒ නිසා තමයි ජේසු අම්මා ජේසු අම්මා උදම්මැනුවට අග්ගාලා. ජේසු අම්මව පිරෙනකොට ශුද්ධාත්මයන් වහන්සේගෙන් පිරෙනකොට දරුවා ප්‍රසූත කරන්නට මත්තෙන්ම ඇය කියනවා මම වනිතාවන් අතර උත්තරීතර කාන්තාවක් ඇය පිළිගන්නවා මේක. ඒ නිසා මම භාග්‍යවන්ත කෙනෙක් කියලා පිළිගන්නවා. දැන් අපි මේ මොහොතේදී අපේ භාග්‍යවන්තකම අපේ වාසනාවන්තකම අපි බෝස්ට් එකක් වශයෙන් කියන්නේ නැහැ. මොකද කොහොමද ජීවිතය කියලා හෙවොත් සුපර් බනේ නියමටම ඉන්නවා සුපිරි ජීවිතය කියවනම් හරියා කියයි ඔහුගේ අලුයලුවනේ. ඒ නිසා එහෙම කියන්නේ නැහැ. මේ කොහොමද ජීවිතේ ණය ටික ගෙවා ගන්න බෑ යන්නේ. මේ එපා වෙලා තියෙන ඔක්කොම විකුණලා දාලා යන්න. අනේ පවුනේ. මේ මිනිස්සු කැමති වෙන්නේ පාරටු කරගන්න යට නෙමෙයි. මිනිස්සු කැමති වෙන්නේ දුකෙන් ඉන්න අයට. දුක බෙදා ගන්න මිනිස්සු ගැන තමයි කතා කරන්නේ. ඒ නිසා තමයි ලංකාවේ දුක තමයි මේ බෙදන්නේ. ලංකාවේ ඕනෑම channel එකක් අපි අරගෙන බැලුවොත් කාරිය news site එක මොකද්ද කියලා අහුවොත් කාරිය ගොඩනගපු දේවල් නෙමෙයි පෙන්වන්නේ. සාර්ථකත්වයේ නෙමෙයි පෙන්වන්නේ. බිඳුණු තැන, වැටුණු තැන, අඬපු තැන, පෝලිම ඔක්කොම පෙන්ලා කියනවා මේ තියෙන යථාර්ථය. ඒ නිසා පාරට්ටු කරගන්න පුරුදු කරන්නේ නැහැ. දැන් මම දන්නවා ලංකාවේ මේ අපි ගුරුවරුන්ව ගත්තොත් ලකුණු 100ක් තියෙන එක දීලා ඉවර වෙලා 100න් කීයද අඩු කරන්න පුළුවන්ද කියලා තමයි බලන්නේ. ඒ නිසා 80යි 75යි එහෙම පල්ලෙහාට තමයි ගියන්නේ. හැබැයි පිටරට ගත්තොත් කාර්ය මේ ළමයට 100ට වැඩිය දෙන්නේ කොහොමද කියලා තමයි බලන්නේ. මේ මගේ මල්ලිගේ දරුවොත් ඉන්නේ ඇමරිකාවේ. එතකොට දැන් කිසිම දවසක ඒගොල්ලෝ මේ ඇවරේජ් එක ගේන්නේ නැහැ. මේ මේ ප්‍රින්සිපල් ලිස්ට් කියලා එකක් තියෙනවා. ඒක 98න් ඉහළ තිබුණාම තමයි දෙන්නේ ප්‍රින්සිපල් ලිස්ට් එක. එතකොට මම හැමදාම මට තිබිච්ච ප්‍රශ්නයක් තමයි මේ දරුවෝ දෙන්නම කොහොමද මේ ප්‍රින්සිපල් ලිස්ට් එක 98න් උඩ ඉන්නේ හැමදාම. දැන් පෞගිය දවසක ඇවරේජ් එක කීයද කියලා අහපුවාම කියන්නේ 104යි. මම හැම 104ක් එතන විචයන් වලින් එතන 100න් 100 නම් නෝ ප්‍රොබ්ලම් 104ක් ආවේ. ඒ 100 ගානේ දීලා ඉවර වෙලා ඒගොල්ලෝ සතුටෙන් තව 4ක් දෙනවා. ප්ලස් 4ක්. දැන් අපි නම් මේ දේශයේ ඇතුලේ 100ක් දෙනවා නම් කාරිය බලනවා මෙච්චර 100ක් ගන්න තරම් වැඩ කරලා නැහැ. ඒ නිසා අපි හරිම අමාරුයි. අපේ මේ මානසිකත්වය තුළ තියෙන්නේ අනිත් අය කරන දේ පාරට්ටු කරලා බූස්ට් අප් කරලා වඩ තව කරන්න පුළුවන් කියන තැනට නෙමෙයිපත් කරන්නේ. කරපු දේ අරගෙන අඩුපාඩුකම් මොනවද කියලා තමයි අපි සාකච්ඡා කරන්නේ. අපි නාට්‍යයක් ගත්තොත් කාරී නාට්‍ය බලලා ඉවරලා අඩුපාඩුකම් තමයි ඉස්සලම සාකච්ඡා කරන්නේ. මේ වැඩසටහන බලලා ඉවරලා බලනවා ඊට පස්සේ කියන පොයින්ට් එක මොනවද මේක අඩුපාඩුකම් මොනවද තියෙන්නේ කියලා. කවදාකවත් කෝල් කරලා කියන්නේ ෆාද අපි ප්‍රෝග්‍රෑම් එක බැලුවා ෆාද නියමයි ෆාද සුපිරි ෆාද ලබන පාර තව හොඳක් තව හොඳට කරනවා කියලා කියන්නේ නැහැ. එතකොට දැන් අපි දේශය තුළ පුරුදු වෙලා තියෙන දේ තමයි මේ මොහොතේදී අනිත් කෙනා සතුටෙන් ඉඳීම මට වේදනාවක්. අනිත් කෙනා වරප්‍රසාදයෙන් පිරීම මගේ ජීවිතේ ඉරිතැලේ. ඒ නිසානේ මිනිස්සු කවු ගානක් කියලා පොල් ගාලා එන්නේ. එතකොට බූස්ට් අප් කරගන්න නෙමෙයිනේ. අනිත් කෙනාව අගේ කරන්න නෙමෙයිනේ පොල් ගාන්නේ. එතකොට මගේ ජීවිතේට මම අප්පුඩි ගහගන්නෙත් නැහැනේ. මගේ ජීවිතේට මම අප්පුඩි ගහගන්නෙත් නැහැ. අනිත් අයගේ ජීවිතේට අප්පුඩි ගහන්නෙත් නැහැ. මට මං හොඳයි කියලා කියන්නෙත් නැහැ. අනිත් අයට හොඳයි කියලා කියන්නෙත් නැහැ. මොකද මේ හොඳයි කියන දේ වටිනවා කියන දේ ලස්සනයි කියන දේ සුන්දරයි කියන දේ මනහරයි කියන දේ අපේ ජීවිතයෙන් ඈත් වෙලා ගිහිල්ලා. හැබැයි දෙවියන් වහන්සේ එහෙම නෙමෙයි. දෙවියන් වහන්සේ ලෝකේ මවහද්දී උන්වහන්සේ කියනවා පස්සට ගිහිල්ලා බැලුවලු පොඩ්ඩක් නතර වෙලා බැලුවලු මනහරද සුන්දරද කියලා. අපි සුන්දරද කියලා බලන්නේ නැහැ. එතනයි ප්‍රශ්නේ.
නේද අපි මේ ළඟදී සමාජ මාධ්‍ය ජාලවල දැන් අපවත් දකින්නේ නැති මේ කෙනෙක් කියලා දිනනවා මම දන්නවා නම් මේ ටීවී channel එකට ගිහිල්ලා සමහරවිට මගේ දුක කියලා රටනම හෙන්න මගේ දුක කියනවා කියන්නේ දුකම තමයි විගුණන්නේ වේදිනේ දැන් අපිට තියෙන ප්‍රධාන ගැටලුවක් තමයි අපේ රට ඇතුලේ தත්ත්වය බැලුවත් සමාජය ඇතුලේ தත්ත්වය බැලුවත් පවුල ඇතුලේ தත්ත්වය බැලුවත් අර වහන්සේ කිව්වා වගේ අඩුපාඩුකම තමයි ඉස්මතු වෙන්නේ මම මගේ ඇතුලේ දින හොඳ මම දකින්නේ නැහැ මම මාව අගයන්නේ නැහැ අපි ඕක පහුගිය වකවානුව ඇතුලේ කතා කරපු මාතෘකාවක්. හැබැයි ඔබවහන්සේ හැම මොහොතෙම කියන දෙයක් තමයි මුලින්ම මට පුළුවන් වෙනුනේ මාව දකින්න. මට මාව ඉගෙන ගන්න. කොහොමද මම මාව අගය කරන්න කියදෙන්නේ? මාව අගය කරන්න නම් කාර්ය මම ලෝකයා අගය කරන්න දැනගන්න ඕනේ. මොකද ලෝකයා දිහා ලස්සන දකින්න නැත්නම් මගේ ලස්සන මට පේන්නේ නැහැ නේ. මම මතකයි මගෙන් එක්තරා කාලයක මෙහෙ කරා මගේ ජීවිතය කියලා ප්‍රෝග්‍රෑම් එකක්. ඒ ප්‍රෝග්‍රෑම් එකේදී මම පෙන්නුවේ ඔක්කොම දියුණු වෙච්ච ඒවා විතරයි. ලස්සන ඒවා විතරයි. ඉතින් වඩු මඩුවක් පෙන්වන්න තිබුණා. හැබැයි මම වඩු මඩුව නෙමෙයි පෙන්නුවේ. වඩු කර්මාන්තයේ කරන සුපිරි විදියට කරන ලස්සනට අතුපතු ගාලා ක්ලීන් එකට තියෙන බඩු තැන හරි තැන තියෙන ලස්සන එකක් තමයි පෙන්නුවේ. හැබැයි පෙන්නුවට පස්සේ මොකද වෙන්නේ? හැම කෙනාම කියනවා නියමයි යන්නේ වඩු මඩුව වෙනුවට අපිට පෙන්නවා ලස්සන වඩු කර්මාන්තයක් හදන්නේ කොහොමද කියලා. අනිත් පැත්තේ කතා කරලා කතා ගන්න මොනවද කියන්නේ? මෙච්චර ලෝකේ ලංකාවේ වඩු මඩු තියෙනවා. ෆාදර් බැරි වුණානේ වඩු මඩුවක් පෙන්වන්න. ෆාදර් ගිහිල්ලා පෙන්වුවේ මේ සුපිරි එකක් නේ. මේ එහෙම පෙන්වලා පුළුවන් ද ෆාදර් අපේ දුක දැනෙන්න අපේ දුක පෙන්වන්න මිනිස්සුන්ට. මං ඉන්නේ වෙනම රාමුවක. මිනිසුන්ට පෙන්නව හැම වෙලාවෙම ධනාත්මක දේ පෙන්නලා මම කියනවා එතනට රීච් කරන්න. ඔබේ වඩුමඩුව ඒ වගේ කර්මාන්තයක් බවට පත් කරන්න. ඔබගේ මේ මොදේ ගල් කැපන ඒ තැන පෙන්නලා ඉවර වෙලා කියනවා මේකට වඩා ඉහළ තැනකට යන්න පුළුවන් තැනක් ඔබ හදාගන්න. දැන් අපිට මාධ්‍යයක් අවශ්‍ය වෙන්නේ ඒකටයි. අපිට මේ වැඩසටහන අවශ්‍ය වෙන්නේ මේකටයි. එතකොට මාව බූස්ට් අප් කරගන්න නම් අපි හොඳ දේවල් දකින්න පටන් ගන්නට ඕනේ. අපි දැන් මේ රිදිච්ච තැන බිඳිච්ච තැන පෙන්නලා ඔයාත් කවදා හරි රිදෙන්නතු ඉන්න කියලා කියන එකට වඩා සන්තෝෂයෙන් ඉඳලා පෙන්නනවා මගේ කාමරේට આવොත් මම පෙන්නනවා මගේ කාමරේ හරිම ලස්සනයි. මේ ඒකේ මල් වැවිලා ගස් වැවිලා ඕකිඩ් වැවිලා මේ කාමරේ ඇතුළෙත් වැවිලා ඒවා. මාළු ටැංකි ඇවිල්ලා ඉතින් මම ලස්සනට මම ඉන්නවා මම හොඳට ඉන්නවා. දැන් ඔබ මගේ වාහනේ කියලා බැලුවොත් කාර්ය ඒ වාහනේ ලස්සන තියාගෙන ඉන්නවා. එතකොට දැන් මට වාහනයක් අතර දුන්නත් ලස්සන තියා ගන්නවා. ඒ කියන්නේ නටබුන් අතට හම් වුණත් ඒ මොහොතේදී ගොඩනගන්න පුළුවන්කමක් තියෙනවා. අලු ගෙනල්ලා දුන්න ගමන් ඒක මල් මාලයක් බවට පත් වෙන්නට ඕනේ. මේ එහෙම නැත්තම් කාර්ය අපේ ජීවිත ලස්සන කරන්න මානසිකත්වයක් නැතුව යනවා. මම කියන්නේ සුපුවත් තරණ කියන්නේ අද ගොඩක් අය ලස්සනයි කියනවනේ. නමුත් ඒක මඩ වගුරක්නේ. මීවුන තිබිච්ච තැනක්නේ. අපි මේ වුණ තිබුණට මම හැමදාම ඒක අගය කරන්න පටන් ගත්තා ඒ මඩ වගුර. ඒ වටිනාකම මම දුන්නා. මමයි දෙන්නේ වටිනාකම. ඒ නිසා ඒක පුරවලා ගස් හිටවලා හැඩතල ගෙනල්ලා කඳු හදලා දී ඇලි හදලා මේ ඔක්කොම වගුරු බිමක් උඩ කරා. එතකොට මේකට වටිනාකම දෙන්න අපි ගාව තියෙන්නට ඕනේ හදවතක්. අද ගොඩක් වෙලාට පුතාට වටිනාකම දෙන්නේ නැහැ. පුතා ලකුණු 90ක් අරගෙන එනවා. අම්මා කියනවාද පුතේ එන්න අපි පාටියක් දාමු. දුව කියනවා අම්මේ අද මං කොමිසම් කරලා ආවේ. වාව් නියමයිනේ පුතේ කොමිසම් කරලා ආවද? අද අපි රැට ඩිනර් අවුට් එකට යනවා. එළියට යනවා කෑම ගන්න. එහෙම කියන්නේ. අර අතන කියන්නේ 90ද ගත්තේ. ඇයි තව 10ක් ගන්න තිබුණානේ. නේ කොමිසම් කරලා අම්මේ ආවේ. එහෙනම් ඉතින් හොඳට ඉන්න ඕනේ ඊට පස්සේ කියන දේ අහගෙන ඉන්න ඕනේ. ඒ කියන්නේ මේ අපේ තන අපිට තාම බෑ අර කරපු දෙයට අගය කරලා එතනින් ඔබට අපිම ගෙනියන්නේ. ඒ නිසා තමයි අපි අගය කරගන්නේ නැත්තේ. මාව අගය කරන්න මම පුරුදු වුණාට පස්සේ මම මුළු ලෝකෙම අගය කරන්න පටන් ගන්නවා. මුළු ලෝකෙම අගය කරන්න පටන් ගත්තට පස්සේ මාව අගය කරන්න පටන් ගන්නවා. මේ දෙක එකින් එකට මිශ්‍ර වෙච්ච
යථාර්ථයන් දෙක. හරිම ලස්සනයි, හරිම ප්‍රායෝගිකයි, හරිම වටිනවා මේ කරුණ දෙක පිළිතුරු. ආත්මෙනන් වහන්සේ කරණ කොටගෙන ජීවත් වෙමු නම් ආත්මෙනන් වහන්සේගේ මඟ පෙන්වීම ලැබුම් අපි මේ පිළිබඳවයි කතා කරන්නේ. පියදුමිනි, දැන් ඔය විවාහ ජීවිතය ඇතුලේ සමහරු කියනවා කසාද බැඳලා අවුරුදු ගණන් ගියාට පස්සේ බිරිඳ කියනවා මේ මං දැන් කියවන පොත ඔයා මම බඳින්න කලින් මට පෙරලපු පොත කියලා. දැන් විවාහ ජීවිතය ඇතුලේ මුල් අවුරුද්ද වෙනස්, දෙවෙනි අවුරුද්ද වෙනස්, තුන්වෙනි අවුරුද්ද වෙනස්, හතරවෙනි අවුරුද්ද, පස්වෙනි අවුරුද්ද වෙද්දී හාත්පසින්ම වෙනස්. ස්වාමි පුරුෂයා වගකීම් ටිකක් ඉටු කරන චරිතයක් විතරක් වෙනවා. භාර්යාව දරුවන්ගේ යුතුකම් ටික ඉටු කරන භාර්යාවක් විතරක් වෙනවා. එහෙම නැතුව වෙඩින් එක දවසේ පල්ලිය ඇතුලේ තිබිච්ච සතුට, අත් දෙක එකට එකතු කරද්දී තිබිච්ච සතුට, ප්‍රථම හාදුව දුන්නු සතුට කොහොමද ජීවිත කාලය ඇතුලේ පවුල ඇතුලේ තියාගන්නේ? තියාගන්න නම් සමරන්න ඕනේ. දැන් අපේ ජීවිතවල සැමරීම අඩු කරලා දාලා. ඒ කියන්නේ වෙඩින් ඇනිවර්සරි එක මතක නැහැ. බර්ත්ඩේ එක මතක නැහැ. පළවෙනි හාදුව දුන්න දවස මතක නැහැ. හනිමුන් දවස මතක නැහැ. එතකොට දැන් මේ අමතක විච්ච ජීවිතයක් තමයි දැන් ගත කරන්නේ. එතකොට යම්කිසි පුද්ගලයෙකුට යමක් දිගටම අමතක වෙලා නම් එතන බලයක් මතු වෙන්නේ නැහැ. ඒ නිසා තමයි ජේසු ස්වාමීන් වහන්සේ කියන්නේ මොනවද? ස්වාමීන් වහන්සේ කියනවා මා සිහිවීම පිණිස මේ සිදු කරන්න කියලා. එතකොට කියනවා පූපේ රැගෙන ඒ කඩා තුති පුදා තම ගෝලයන්ට දුන්සේකා. ඊට පස්සේ අන්තිමන උන්වහන්සේ කියනවා මා සිහිවීම පිණිස මේක කරන්න. පාත්‍ර රැගෙන මේක පානය කරන්න. මේ මම සිහිවීම පිණිස මේක කරන්න. හැමදාම කරන්නේ. ස්වාමි කෙනෙක් වශයෙන් මුලෝකේ අස්සක් මුල්ලක් නැර හැම තප්පරයකම කවුරු හරි ස්වාමි කෙනෙක් පූජාව තියෙනවා අම්මයි සමරීම කරනවා අම්මයි. එතකොට ජේසු කියනවා සමරන්න කියලා. ජේසු ස්වාමීන් වහන්සේ කියනවා සමරන්න කියලා. උන්වහන්සේව සමරන්න කියලා කියනවා. උන්වහන්සේව මතක් කරන්න කියනවා. දැන් අපි අපේ ගෙදර කිසිම කෙනෙක්ව මතක් කරන්නේ නැහැ. මං කරපු හොඳ දේවල් මතක් කරන්නේ නැහැ. වයිෆ් කරපු හොඳ දේවල් මතක් කරන්නේ නැහැ. මේ එතකොට දැන් මේ අමතක කරලා දැමීම තමයි බිසි කියලා කියලා අන්තිමට අර ජීවය නැති පෞලබ්බවට පත් වෙනවා. ඒ නිසා මම විශ්වාස කරනවා හැමදාම සමරන්නට ඕනේ. ඒ නිසා මම හැමදාම කිව්වේ එදා ඉඳලම පොඩි ළමයාට හාදු දෙන්න අට. කියලාම දෙන්න. ඔබේ වයිෆ්ට ඔබේ හස්බන්ඩ්ටත් දෙන්න හාදු 14ක්. ඒක අමතක කරන්න එපා. එතකොට දවසට 14ක් දෙනවා. කියලා දෙන්න. නිකමර පටන් ගත්තොත් කාර්ය මොනවා වෙයිද? අර තරහ ගිහිල්ලා තියෙන තැන් වේදනාවේ මතකයන් හැලහැප්පීම් අඩුපාඩුකම් ඔක්කොම මැකිලා යනවා ඒ හාදුවෙන්. ඒ නිසා අන්තිමට මේ කියනවා මේ ඔයාලා හරිම කට්ටයිනේ ඔක්කොම ගලවිලා හාදුවක් දීලා ඔක්කොම ෂේප් කරගත්තනේ. එතකොට මේ තමා දැනගන්නට ඕනේ අනිත් කෙනාගේ ජීවිතේ ඇතුළට යන්න මාවත. එතකොට ඒ මාවත තමයි සැමරන මාවත. ඒ මාවත තමයි අගේ කරන මාවත. ඒ නිසා දැන් කඩේට ගිහිල්ලා එනකොට නිකමට හරි නේ දැන් කඩේට ගියා. චතුර ගියා කියමු කඩේට. කඩේට ගිහිල්ලා එනකොට අම්මා ගාවට යනවා. අම්මා ගාවට ගිහලා කියනවා අම්මියෝ මට ඔයාව මතක් වුණා. මම මේ කොණ්ඩ කට්ට ගත්තා. අරගෙන ගිහලා දුන්නොත් කාරිය මේ අම්මගේ ජීවිතය ඇතුළට වහ යනවා. එතකොට දැන් කඩේට ගිහිල්ලා එන හැම වතාවකම ටොපියක් මේ එක ටොෆි එකක් ගෙනල්ලා දුන්නොත් කාරිය මොකද වෙන්නේ? මතක් වුණා කියලා. ඒක තමයි වැදගත්. ඒ නිසා තමයි අර තමිල් කල්චර් එකේ මේ තියෙනවා මහත්තයා වැරට ගිහිල්ලා එනකොට මල් කරම්බක් අරගෙන ඉන්නේ පොඩ්ඩක්. මේ මල් එක ගේනකම් බලාගෙන ඉන්නවා වයිෆ්. එතකොට ගෙනල්ලා ඔළුවට ගහලා දානවා. ඒ කියන්නේ මේ මල් ගෙනල්ලා කියනවා I respect you and love you. ඒ නිසා අද අපිට සමහර වෙලාවට ඒක අමතක වෙලා ගිහුණා. ඒ නිසා තාත් ළමයි දුවගෙන ඉන්නේ නැද්ද වැරට ගිහින් එනකොට තාත්ටි ගාගෙන එනවා. ඇඟේ එල්ලෙන්න එපානේ. ටොෆි ගෙනාවද? නේ ටොෆි දානේ. මම්මි මැරලා මැරලා එනවා ඔයගොල්ලෝ ටොෆි ඉල්ලනවා. අර උංචි පොඩි තෑග්ග. පොඩි මතක් වුණා කියනදී. මේ සුහදත්වයේ තුල ට්‍රොෆියක් දුන්න නම් කාරේ මොකද වෙන්නේ? ළමයි දෙන්න අත් දෙකේ එල්ලීගෙන ට්‍රොෆි දෙකත් කාගෙන මම යන්නේ. අද අපි මේ ගැප් එක ඇති කරගෙන අපි මේ මොදේ දරුවෝ ඉස්සර අපිට ලෝභයි. වයිෆ් ඉස්සර අපිට ලෝභයි. හස්බන්ඩ් ඉස්සර අපිට තමයි ලෝභ.
ඔෆිස් එකට ගියාම පර්ස් එක අරගෙන හැම එකම වියදම් කරනවා. හැබැයි තමාගේ වයිෆ් ඉස්සර අපිට වියදම් කරන්නේ. හැම වෙලාවෙම ළමේ අයිස්ක්‍රීම් එකක් කිලුවොත් කාරිය එදවල කියනවා මේ මොහොතේදී අයිස්ක්‍රීම් හෙම්රිසා ගන්න බෑ. අයිස්ක්‍රීම් එක දීලා හෙම්රිසාවට පෙත්තක් දෙන්න. සමනන්න උගන්නන්නේ. වහිනකොට කියනවා එළියට බහින්න එපා තෙමුනොත් නම් ඉවරයි උණ හැදේ. එක දවසකට දාලා තෙමුනට පස්සේ උණට බෙහෙත්යක් දෙන්නකො. අපි ඒ සමරන්න තියෙන අවස්ථාවන් ඔක්කොම නැති කරලා දාලා අන්තිමට ජීවිතය කියන දේ ඉතාම කර්කශක විදිහට ජීවත් වෙනවා නම් ශුද්ධාත්මයන් වහන්සේගේ මඟ පෙන්වීම තුළ ඉන්නවා නම් මම විශ්වාස කරන දේ තමයි පුතේ තැනට උචිත නුවණ පාවිච්චි කරන්න පුරුදු වෙන්න. ජේසු හිතවතුනි අද දවසේ මේ මැදිරි අපිත් එක්ක මෙහෙම ඉන්නවා ජීවමානව ඉන්නවා අපි අදහනවා. හැබැයි මෙහෙමට අතින් අල්ලන්න පුළුවන් විදියට උන්වහන්සේ හිටියන. උන්වහන්සේ කියන්නේ මේ දෙමයි. මේ ප්‍රායෝගික තලයට මේ ධර්මය අරගෙන යුතුයි. ඒකයි බියදුම බොහොම සරලව ඔබට මට කතා කළේ. බියදුමනි ශුද්ධාත්ම උන්වහන්සේ කරණ කොටගෙන ජීවත් වෙන්නයි උන්වහන්සේගේ මඟ පෙන්වීම ලබන්නයි අපිට ආඥා කරන්නේ. සුදුපියාණිය මහන්සේගේ දයතට මේ මොහොතේදී අපි බාර වෙනවා. අපි හැම කෙනෙක්ම ඔබ වහන්සේට ඔප්පු කරනවා. ඔබ වහන්සේ මේ ශුද්ධාත්ම අභිෂේකයේ තුල ආලේපණයේ තුල අපගේ ජීවිතයන් හැසිරෙන්න ඉඩ දෙන්න. අපි කතා කරන වචන සිතන දේ බලන දේ අහන දේ මේ සියල්ලක්ම ඔබ වහන්සේගෙම වෙන්නට ඕනි ස්වාමීනි. එබැවින් ඔබ වහන්සේගේ දේව කරුණාව අපේ ජීවිත තුලින් ගලාගෙන ගිහිල්ලා මේ ප්‍රායෝගික ජීවිතයේ ගත කරගන්නට අවශ්‍ය කරන්නා මේ කරුණාබරිත ඒ හදවත අපේ ජීවිත තුල විවෘත කරලා දෙන්න ස්වාමීනි. ඒ තුල කිසිම ආකාරයෙන් අපේ ජීවිත නටබුන් වෙන්නේ නොදී අපගේ ජීවිත සියල්ලක්ම ගොඩනගෙනට අවශ්‍ය කරන ශුද්ධාත්ම අභිෂේකයේද ඒ මාර්ගෝපදේශනයේද අපගේ ජීවිතයන් වලට දානය කරන්න මේ කීදී අපගේ ස්වාමීන් වහන්සේ උතුම් වූ ජේසු ක්‍රිස්තු ස්වාමීන් වහන්සේගේ නාමයෙන්ම අප සියලු දෙනාට ලැබෙනවාමයි. ස්වාමීන් වහන්සේ ඔබ සමග වෙනසේක්වා සියලු බලති දෙවි මහෝත්මයන් වන පියානෝද පුත්‍රයානෝද ශුද්ධාත්මයනෝද අප සියලු දෙනා ආශිර්වාද කර ශුද්ධාත්මයන් වහන්සේ තුළ ගෙනියන සේක්වා. Amen. Amen. Jesus be with you. Jesus be with you.